අයියේ. ඇයි? විහිළු නෙවෙයි අනේ. වැදගත් දෙයක් කතා කරන්න හදන්නේ. කියන්න. ඔයා කියන හැම දෙයක්ම මට වැදගත් සුන්දරි. මට ආරංචි වුණා ඔයා බොන කෙනෙක් කියලා. මට මේක තවත් හිතේ තියන් ඉන්න බෑ. කියන්න ඒක ඇත්තද කියලා? හිතේ තියන් නෙමෙයි, කටේ තියන් බොන්නේ. මං මොකටද ඔයාට බොරු කියන්නේ? බොනවා. අවංකයි අකුරු කැතයි. මට ආරංචි වුණ හැටියට නම් ඔයා බොනවා විතරක් නෙවෙයි. සියලුම මත්ද්‍රව්‍ය භාවිතා කරනවා. දැන් නැද්ද ඉතින් ඔය පොඩ්ඩ පොඩ්ඩ. ඔයා ඕව නවත්තන්න අයියේ මට ආදරේ නම්. යාළුවාට බොමු කියන එක ප්‍රශ්න වලට උත්තරයක් නෙවෙයි. බොමු කියන එක උත්තරයක් නෙමෙයි. බොමු කියන එක තමයි ප්‍රශ්නේ. ආ කියන එකයි උත්තරේ. අනේ මං තරහයි. ඔයා කියන්නේ මං බොන්නේ නැතුව මොනවා කරන්නද? තේරුම් ගනින්. ඔයා අයියේ ඔය බොන සල්ලි වලින් බිත්තරයක් කන්න. ඇඟ හරි හැදේ. මොකක්? ඔයා දුමක් දාන ගාන කීයද? 150යි. බිත්තර පහක් කෑව හැකි. එතකොට බියර් එකක් බොන සල්ලි වලින් බිත්තර 25ක් කෑව හැකි. ගල් බෝතලයක් බොන සල්ලි වලින් බිත්තර 145ක් කෑව හැකි. තව මොනවද? මොනවද? ගුලි. ගුලියක් කන සල්ලි වලින් බිත්තර 10ක් කෑව හැකි. මලක් ගහන සල්ලි වලිනුත් බිත්තර කීයක් හරි කන්න පුළුවන් නේ? ඒ කියන්නේ මං එකෙන්ම දිව්‍ය ලෝකේ. ත්‍යාගිඩා. ඒ ඇයි? ඒ කියන්නේ මගේ තනි ජීවිතේ කැප කරලා කුකුලෝ කී දෙනෙක්ගේ ජීවිත බේරගෙනද ඔය? රට රැක ගන්න පෙරමුණ ගන්න යුතුකම් දන්න විරුවානේ..